සමහරක් අයට තියෙනවනේ ප්‍රශ්නයක් ඉදිකටුව ගලවන්නේ කොහොමද කියලා. ඉතින් ඉදිකටුව ගලවන්න මේ වගේ හතේ යතුරක් පාවිච්චි කරන්න ඕනේ. මැෂින් එකත් එක්කත් හම්බ වෙනවා හතේ යතුරක්. ඉස්සෙල්ලාම අපි මේක වම් පැත්තට නට් එක හතේ යතුරෙන් බුරුල් කරනවා. ඊට පස්සේ පොඩි අඬුවක් පාවිච්චි කරන්න මේ වැඩේට ඉදිකටුව ගලවලා අයින් කරනවා. ඊට පස්සේ ආය අලුතෙන් ඉදිකටුවක් අපි දාන්න ඕනේනේ. දානකොට ඒ දාන ඉදිකටුවේ එක පැත්තක් තියෙනවා. ඉදිකටුව එක පැත්තක් තියෙනවනේ කාණුව වගේ තියෙනවා. අනිත් පැත්තේ මෙතන නූල දාන සිදුරට උඩින් තියෙනවා පොඩි කර්ව් එකක්. ඒ කර්ව් එක මැෂින් එකේ පිටිපස්ස පැත්තට හිටින විදිහට, ඒ කියන්නේ උඩින් ඉඳන් පල්ලෙහාට කාණුව වගේ තියෙන පැත්ත ඉස්සරහා පැත්තට හිටින විදිහට හරියටම සමාන්තරව කෙලින්, ඒ කියන්නේ කාණුව කෙලින් හිටින විදිහට නීඩල් අයි එකට උඩින් තියෙන කර්ව් එක මැෂින් එකේ පිටිපස්ස පැත්තට හිටින විදිහට හරියටම කෙලින් තියලා ඉදිකටුව උල්ලඬුවෙන් තමයි මේක කරන්න පුළුවන්. ටුයිසරෙන් උත් පුළුවන්. සමහරක් වෙලාවට ටුයිසරෙන් අමාරු වෙනවා. පොඩි උල්ලඬුවකින් ලේසියෙන්ම කරන්න පුළුවන්. මෙහෙම ඉදිකටුව අමුණලා හරියට කාණුව හිටින පැත්ත ඉස්සරහ පැත්තට කෙලින් හිටින විදිහට දාලා උඩරිම උඩට උස්සනවා අඬුවෙන් අල්ලලා. ඊට පස්සේ එහෙම හරියටම කෙලින් ඉදිකටුව තියෙන විදිහටම, ඒ කියන්නේ හරියටම කර්ව් එක තුල් පැත්තටත් කාණුව පිට පැත්තටත් හිටින විදිහට ඉදිකටුව උඩරින් මුලට උස්සලා අල්ලගෙන හතේ යතුරෙන් හොඳට මේ නට් එක තද කරන්න. නැත්නම් මහනකොට බුරුල් වෙන්න හෝ ඉදිකටුව කැරකෙන්න පාත් වෙන්න ඉස්සෙන්න පුළුවන්. ඒක නිසා හතේ යතුරෙන් හොඳට නට් එක තද කරන්න ඕනේ. උඩරින් උඩට උස්සන්න ඕනේ ඉදිකටුව. මගට දාන්න එපා. සම්පූර්ණ උඩට උස්සලයි ඉදිකටුව තද කරන්නේ. හරි. එහෙමනම් ඔන්න ඒකත් කියලා දුන්නා. ආයේ මේ වගේ වීඩියෝ එකක් කරගෙන ඉක්මනින් එන්න. channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. ඔයගලන්ට මොන හරි දැනගන්න තියෙනවා නම් මේ වගේ දේවල් යට comment section එකේ comment එකක් දාන්න. මම අවස්ථාවක් ලැබුණ ගමන් මේ වගේ වීඩියෝ එකකින් ඔයගලන්ට ඒ වැඩේ කරන්නේ කොහොමද කියලා දෙන්න.